මම කැමති මට ඩා ටිකක් වැඩි මල් වෙනවා. උසස් පෙළ නිම කළ ඔබට ශ්‍රී ලංකා රජයේ අනුමත මානව ශාස්ත්‍ර සහ අධ්‍යාපනවේදී උපාධි පාඨමාලා දැන් සිනේ කැම්පස් වෙතින් අමතන්න 0.7226.66. නංගි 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 කත්නනේ කරන්නේ කෑව මූඩ් එක හ් එහෙනම් මේ මූඩ් එක කාලා ඔක බොන්න ඒක හරිය මොනවද ඔයෝ කොච්චර බලන්න තියෙන්නේ මේක මාර ලස්සන සින්දුවක් අක්කා සුපිරි ලව් ස්ටෝරි එකක් තියෙන්නේ ඔය වගේ ලව් කරන කොල්ලෙක් නම් හාමේ අම්මෝ ඒක රසත් එහෙනම් ඕක ගිහලා අම්මට පෙන්නන්නකෝ අම්මා හොයලා දෙයි මේ මේ ජෝක් නෙමේ මට කවදා හරි කොහොම කෙනෙක් අසත බඳින්න වෙයි දන්නේ නැණි දැන් එතකොට ඔයාට ඕනේ ඔය වගේ කොල්ලෙක්ද? ඒක මං කිව්වේ ජෝක් එකට අනේ. හ්ම්. එතකොට කොහොම කොල්ලෙක්ද ඕන? හ්ම් කොහොම කොල්ලෙක්ද? හරි මම ඔයාලට ඇත්තම කියන්න දෙනවා. මං කැමති මට මගේ අයියා වගේ ගොඩාක් ආදරය කරන හැබැයි ඩ්‍රැකියුලා වගේ දත් විලිසන් නැති අර විදුව වගේ කෙල්ලොත් එක්ක සෙල්ලම් කරන්නෙත් නැති අක්කෝ වගේ ගමටම ජෝක්යක් වෙන්නෙත් නැති ඔයා වගේ හොඳ හැබැයි තින් අයියට කේලම් කියලා මාව මාට්ටු කරන්නෙත් නැති කොල්ලෙක් වෙනවනะ කොහොදේ කියලා සර් ෂේප් එකේම කාඩ් එක කුඩු කරගෙන නැතු ඉන්නකො මොකද ඔය බැජ් එකේ එහෙම කෙනෙක් ඇති අනිවාර්ය අනේ මේ අපේ බැජ් එකේ උන සත පහකට වැඩන්නේ එහෙමකෝ මම කැමති මට ඩා ටිකක් වැඩි මල් වෙනවා ඒයි නෑ ඉතින් එතකොට එයත් මට ඔයාලා දෙන්න වගේ ගොඩාක් ආදරේ කරයි. අනික ඉතින් මට ඕන ගොන් වැඩක් කළා මගේ පාඩුවේ ඉන්න පුළුවන්. හා ඉතින් පුරුදු වෙන දෙයක් නැහැ.